අවදි ලෝටා මන් මේ ෆීල් එකට ඉන්ඩස්ට්‍රි කියනවා. මං රාජ් නොයෙල් රාජ් කවිෂ කවි රාජ් ඔය ඔක්කොම අහලා තියෙනවා. SS ෆෑන්ස්ලා හුත්තක් කියනවා. සංගීතඥ පිස්සු හුත්තන් කරදි සුකුරුත්තන් පොඩි උන් පුදයිද පිදිය යුත්තන්. අඹ ගස් කපන්නයි පොරක නෙමේ අන්තිමයි දැන් හැදෙන මුත්තන්. ඩිස් නම් වෙන්නේ නෑ බන් නම් නොකීමෙන්. බං මං අග තැන්පත් උක නොදීමෙන්. වසර 20ක් මොනද කළේ කියලා මගෙන් අහන්න එපා ගිහින් අහ බිග් ඩොගීගෙන්. මලගේ කුතුහලයේ නටන එක ඇහුරන වෙනස් දෙයක් නැද්ද? හනා දනා සනා පාංචනා තැප්‍රෝ බ්‍රේන් ක්ලාස් පලයන් සන්නස් ගලගේ. මලේ නැගේ පෙනුමෙන් මෙඟ මේක මර අත්තල් වගේ ලෙසට පෙනෙන මුත්තයා තැමුදන්ගේ. මගේ ගී ඩෙල්ටා වගේ උපාලි විජේවර්ධනගේ පසු තැවෙන්නේ නැහැ. අද ඉන්න තැන චමුදිත රැප් කරොත් එහෙම මට ඉන්න නැත. මිනිස්සු බඩගින්නේ ඉන්න කාලෙක ශානයි මානසිකුයි තර්ක කරා උන්ගේ බඩගින්න ගැන. මං කියනවා කට කෑවත් එකෙන්ම අතෑරි ගියා දරා ගන්න බැරි උන් එහෙම දැන් නියමව එහෙන් මෙහෙන් මං උන්ට පෙම්මව උන්ට වෙරගෙන දැන් පෙන්නන්න පව පින බෙදුනේ කොතනින්ද? මේකේ එකෙක් ඉඳද්දි තව එකෙක් මරනො නින්ද. තව එකෙක් දියුණු කරලා පින්ද ආයේ පින්ද කරලා තියෙන්නේ මහින්ද. ඉන්ඩස්ට්‍රි පෙර නොන ගොඩුවක් කියලා නවකයෝ හිතනව ප්‍රවීණයෝ උතුවන් කියලා. සීන් එකේ යන පොඩි දූ පුතාලා උඹලාට යුරෙනිට් ගහන වෙන්නේ පුටුවක් කියලා. ගොඩක් චරිත ගන්න ඉන්නේ තින්ත දැන් නම් අපි හැදෙන්නේ කොතනින්ද? දේවල සතුටින්ද ගෙවල සින්දු දුවවන්න මං චමත් සංගීත. පාලිය නිත්‍ය දුක්ඛ අනාත්ම මාලි ආත්මා උකනව තමයි හැම මහත්මාම එක මැජික් කංගු කළා. මේවා අහල කෙනෙක් හැදෙනව ඇති කෙනෙක්ට වැදෙනව ඇති පස්සේ වෛර බැදෙනව ඇති. හා මලිත ගහත් චංචල මලිත් ගහද්දි චංචල අර ඇඳෙනව ඇති. කෝණි වහල් හිත් මවහනු ෆාදර් සාදු පූසාරි තම්බි රංගපවලං කරමි ලයික් ප්‍රභු සංගී ලංකාව දක්ෂයි බෙදෙන්න කීර්ති කැදෙන දෙක චිල් පිරියත මලිත නිල් ප්‍රාණ.